අයිබවන් ලංකා නිවුස් 24 වෙත ඔබ සාදරයෙන් පිළිගනු ලබනවා මෙන්න විශේෂ ප්‍රවෘත්තියක් මව විසින් සිය තුන් හැවිරිදි දියණිය ලිඳට විසිකර දමා සිටියේදී පාසල් සිසුන් දෙදෙනෙකු ලිඳට පැන ඇය බේරාගත් බව කරන්දනිය පොලිසිය කියයි මෙසේ දිවි බේරාගෙන ඇත්තේ කරන්දනිය කිරුණුගේ පදිංචි කුෂිනි ශිහාරා නැමැති තුන් හැවිරිදි දියණියකි ලින්දට වැටි දිවි බේරාගත් දියණිය මේ වන විට ඇල්පිටිය මූලික රෝහලේ ප්‍රතිකාර ලබන බවද පොලිසිය කියයි. නිවසේ ඇති ප්‍රශ්න වලට උරන වූ මේ මව සිය දියණිය අද උදේ ලින්දට විසිකර ඇයත් ලින්දට පැන සිය දිවි හානි කර ගැනීමට සූදානම් වෙති බවද පොලිසිය පවසයි. ලින්ද තුල සිටි කුඩා දරුවෙකු කෑගසනු ඇසුණු චාමික ලක්ෂාන් හා රොෂාන් කුමාර යන පාසල් සිසුන් දෙදෙනා ලින්දට පැන මේ දියණිය බේරාගත් බවද පොලිසිය කියයි. මේ සිසුන් දෙදෙනාම කරන්දනිය බන්දුල සේනාධීර විද්‍යාලයේ ඉගෙනුම ලබන බවද පොලිසිය පවසා ඇත. සිංගිති දියණිය ලින්දට දැමූ මව සැකපිට ප්‍රශ්න කිරීම සඳහා අතරංගුවටගත් බවද පොලිසිය පවසයි. කරන්දනිය පොලිස් ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක ප්‍රශාන් ඇල්ගිරියගේ අපරාධ අංශයේ ස්ථානාධිපති පොලිස් පරීක්ෂක ඉරානියන මහත්වරු මේ පිළිබඳව වැඩිදුර පරීක්ෂණ පවත්වති. එසෙන් පොත් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කරන්න.